வாழ கேளாது என்னன்னு கோமந்த் தாஸ் சொன்ன சாது தாஸ் ஹாத்திர அழுத்தி தியேட்ட கூகுள் பிளே கட்ட பேமெண்ட் மெத்தட் கட்டுக்கிற கண்ணி கேளா ඉතින් ඔගලන්ට එකට පුඟක් පුංචි ස්ටෙප් ටිකක් තමයි අනුගමනය කරන්න තියෙන්නේ. ඉතින් ඔගලන්ට පුළුවන් මේ විදිහටම කරලා පේමන්ට් මෙතඩ් එකක් ඇඩ් කරගන්න. ඉතින් ඔගලන්ට මම මේ වීඩියෝ එකෙන් බැංක් ඩීටේල්ස් දෙන හැටි කියපාව කියලා දෙනවා. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එක පොඩ්ඩක් අත ස්ක්‍රිප්ට් කර බලන්න. මුලින් මේ විදිහට ඔයගල ලෙටර් එකක් එක ඔයගේ account එක වෙනවා නේ. ඒකට ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා payment and subscription කියලා එකක්. මම ඒක උඩ ඔබා ගන්නවා. ඊට පස්සේ මෙතන තියෙනවා payment method කියලා එකක්. මම ඒක උඩ ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මෙතන දෙනවා ඩෙබිට් ඕර් ක්‍රෙඩිට් කාඩ් කියලා. ඊට පස්සේ අන්න ඒක උඩ ක්ලික් කරලා මෙන්න මෙතනට ඔයාලා බැංක් කාඩ් එක දෙන්න ඕනේ. මම මෙතනට fake කාඩ් එකක් දෙනවා. ඉතින් මේ විදිහට ඔයාලා මෙතන ඔයාලගේ කාඩ් එක දෙන්න ඕනේ. ඔයාලගේ කාඩ් එකේ ඉස්සරහා තියෙන අංක 12ක්. ඒ අංක 12 මෙතන ටයිප් කරන්න ඕනේ. ඒ කියන්නේ බැංකු කාඩ් එක ඉස්සරහාම තියෙන අංක 12ක්. ඔයාලගේ Visa කාඩ් එක, Master කාඩ් එක, ඒ වගේ ඕනම කාඩ් එකක් මෙතනට ඇඩ් කරාට පස්සේ මේ විදිහට මෙන්න මේ විදිහට එනවා. ඊට පස්සේ කාඩ් එක හරි කියලා මෙන්න මෙතනට එනවා. ඒකේ date එකයි month එක කියලා දාන්න. එතනට ඔයාලා දාගන්නවනේ ඔයාලගේ අංක 12ට යටින් තියෙනවා එක්ස්පයර් date එක. මෙතන එක්ස්පයර් date එක තමයි ඇඩ් කරගන්න ඕනේ. CVV එක කියන්නේ ඔයාලගේ කාඩ් එක පිටපස්සෙ තියෙන අසංකන තැනට එහා පැත්තෙන් අංක 3ක් ඔයාලා ඒක තමයි මෙතනට ඇඩ් කරගන්න ඕනේ. ඒ අසංකන තැනට එහා පැත්තේ පුංචි අංක 3ක් තියෙනවා. ඒක තමයි මේ CVV එක කියන්නේ. ඊට පස්සේ මෙතනට ඔයාලට පුළුවන් දී ගන්න ඔයාලගේ නම, يعني කාඩ් එක ගත්තු කෙනාගේ නම, කාඩ් හෝල්ඩර් නේම් එක. ඉතින් ඒකත් දී ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලට තියෙන ඔයාලා කන්ට්‍රි එක සිලෙක්ට් කරලා තියෙනවා ශ්‍රී ලංකාව කියලා. ඊට පස්සේ මෙතන ඔයාලා ස්ටේල් ඒ කියන්නේ ඔයාලගේ ඇඩ්‍රස් එක දී ගන්න ඕනේ. ඉතින් මම මෙතන මගේ ඇඩ්‍රස් එක දී ගන්නවා. මෙතන ඊයරදී ඔයාලගේ ඇඩ්‍රස් එක දී ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලන්ට තියෙන මෙන්න මෙතන මෙන්න මේ විදිහට එකක්. මේක ඔයගොල්ලෝ ෆිල් කරන්න එක අනිවාර්ය නැහැ. ඕන නම් ෆිල් කරන්න එක අවශ්‍ය නැහැ. ඊස්සෙල්ලා ඔයාලගේ ටවුන් එක මෙතන සිලෙක්ට් කරන්න ඕනේ. මෙන්න මේ පෝස්ටල් කෝඩ් කියලා එකක් තියෙනවා. මම ඔයාලට ඒක ගන්න විදිහ කියලා දෙන්න. ඔයගොල්ලෝ ඒක දන්නේ නැහැ නම් ඔයාලගේ තැපැල් කන්දරේ ලොකු බෝඩ් එක මේ ගහලා තිනවා. එහෙම ඇරෙන්න ඔයාලට Google එකනොත් හොයා ගන්න පුළුවන්. ඔයාලට කරන් තියෙන ඕගොල්ලෝ ඉන්න ටවුන් එක හරි ඔයාලගේ සිටි එකේ නම ගහලා ඒකට හැපැත්තෙන් ෂිප් කෝඩ් කියලා ගහන්න. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලා ඉන්න ටවුන් එක ගහලා ඊට පස්සේ ඒකට හැපැත්තෙන් මේ ෂිප් කෝඩ් කියලා ගහලා මේ ෂිප් කෝඩ් එක හොයා ගන්න. උදාහරණයක් විදිහට ඔයාලා මත්තුගම ඉන්නවනම් මත්තුගම මට මතක විදිහට 1200, ඊළඟ මංගලවත්තේ 12200, ඒ වගේ එක එක අංක තියෙන අංක 5 6 එකක්. ඉතින් ඔයාලා මේක Google එකේ සර්ච් කරලා හොයා ගන්න පුළුවන්. ඉතින් ඒකත් ඔයාලා මෙන්න මෙතනට ඇඩ් කරගන්න ඕනේ. දැන් මම මෙතන Google එකේ ගියාට පස්සේ ඔයගලන්ට පේනවා මට ඇවිල්ලා තියෙනවා 1200 තමයි. ඉතින් ඔයාලා මේ පෝස්ටල් කෝඩ් ඒ කියන්නේ සිප් කෝඩ් කියන එකට දෙක මේකයි එකට ඇඩ් කරන්න ඕනේ ඔයගොල්ලෝ. මෙන්න මේක මේ කියන්නේ මෙන්න මේ අංකය. දැන් මට 1200 කියලා මම මෙතන ටයිප් කරගන්නවා. දැන් මම මෙතන 1200 කියලා ටයිප් කරගන්නවා. දැන් මගේ කාඩ් ඩීටේල්ස් එක්කම මෙතන ඇඩ් කරලා තියෙන්නේ. දැන් මම මෙතන සේව් කියන එකත් ඔයගලන්ට මම මෙතන ඔබන්න. හැබැයි මගේ කාඩ් එක සේව් වෙන්නේ නැහැ. මොකද මම මෙතන fake කාඩ් එකක් ඇඩ් කරලා තියෙන හින්දා. මම ඔබලා පෙන්නනම් ඔයගලන්ට මේක ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න දෙන්නේ නැහැ. මේක පර්සනල් දෙයක් හින්දා. ඉතින් මේ විදිහට ඔයාලා කාඩ් එකේ ඩීටේල්ස් හරියටම ටයිප් කරගන්න ඕනේ. එතකොට ඔයාලගේ කාඩ් එක අනිවාර්යෙන් සේව් වෙනවා. ඉතින් මේ විදිහට ඔයාලා කාඩ් එක සේව් කරගන්න පුළුවන්. ඔයාලට මාස්ටර් කාඩ් ඒ වගේම මේකට ඩෙබිට් කාඩ් එකක් ක්‍රෙඩිට් කාඩ් එකක් වගේම වාස්ට වීසා වගේ ඕනම කාඩ් එකක් ඇඩ් කරගන්න පුළුවන්.